කවුද බං පඩින්නේ? මං දැන් දෙක තුනක් ආවා සුහඳ මට. ඔයි කර්මත් ගැලවෙන ඔයි ඔයි. මට උඩ ගැලවෙන මූණ කටු කුඩුවේ වගේ. අයියෝ. ආරම්භයේ තිබුණෙත් මේ ලේ. අවසාන තියෙනෙත් මේ ලේ. මතක තියාගන්න. මේවා සිංහල ලේ. A few moments later. මේවා සිංහල ලේ. ඒකට බය නෑ. කණ්ඩ කියන්නේ ආ කියලා ઠොකෝනා මං. ඈ හරි ඒක තමයි. ඈ උඹ අයියා නම් එච්චර එන්නේ නෑ. ඈ හරි අයියා එච්චර. A few moments later. හරි අයියා එච්චර. හරි එහෙනම් උඹ අයියා නම් අඩි 3 15 වලට වරෙන්. යන්න අඩි 3 15 ගාවට. හම්බෙන්න ආසයි බොසාව.